देवन्ना कुमारी देवन्ना कुमारी इन्ने मट पेन दूर अपे गेदर उड़ताटूर हम पेन कारुमे कियान्ने बलांग इन्ने हितेने नैने मामुला हंगी मिंदा थू नो दकिंग कियान्ने मैं हिते कालबलो हितिवले निरुल करगान्नो ने हिंदम मम्मे कियान कुमारी कौद कियान हंदुरगेन इन्नको දියන අන්නාව කියනකොට මතක් වෙන සෝමාරි ලඝුමහර මොකද්ද කියලා අහුවොත් නම් කියාවිනේ කොහොම වුණත් දියවන්නාව මැදට ඕකාව දවසේ ඉඳලා ඒක තවදුරටත් හොයක් නෙවෙයි පාර්ලිමේන්තුව දියවන්නා කුමාරි දැනගත්ත ගමන්ම අම්මා මතක් කරන්න හිතනවනේ මොතක් හැංගීම් පාලනය කරගෙන දියවන්නා කුමාරියේ කියලා පටන් ගන්න ගෑන සින්දු මතක් කරන්න इरे स्वर्ण कोराल नमति देशेट सुदर्शी शिल्पियागे पद सह तनु आश्चर्य कंपनिया कति करना चांदिक दुमाल प्रकाश संजय सुपुन पिरिवर गायद्दी नाद बैंड का सरल नय के लिए मे दवसर नन देवन्ना कुमारी आयो वेन्न हीन बलन दीन एत्तो पोर कानव मोर चांदी लगाई සින්දුවේ තියෙන්නේ දියවන්නාවේ වැජබෙන ඒ වුණාට නුසුල්මනේ නිදි ඇතු ගැන දියවන්නා කුමාරියේ නුඹනේ දන නිසල්මනේ දරන තසඳ පොළුව පද ගෙතුම් කාරයට සඳ පළුව සංකේත ඇත්තු ඔව් මුස්ලිම් අය ඒගොල්ලෝ ගැන කළු හැඟීමක් තියෙනවා ඔක්කොම ගැන නොවුනත් ඉතින් සහරාන් සිතුවිලි පරපුර ගැන වෙන්න ඕන හසික්කිත දේශපාලන නායක සමාගම නිසල් මුලේ නිදි අතරේ සඳ පළුව ඇතැම් මන්තවාදීව දේශයට විස බෝම්බ පුපුරනවා කැක්කුම් ලියවිදි කාර්යා හීන්සරේ රටපාලක නිර්වත හිල් කරනවා රජකයා බුද්ධිවත් කාරයෙක් වගේ තක්ෂලාවේ අකුර කරන පුත්‍ර පරපුර හෙවත් රටේ අනාගතයට බෝ කරන මත්ව දුර ගැන හෙලි කරනවා හිනගෙන සීනි පොල් තක්ෂලාව වට කරන මගේ පුතා අකුරු කරන හීන පෙඩන සීනි බෝල කියන්නේ දේශයේ අකුරු කරන පුත්‍රයන් අඳබාල කරන මද්‍රව්‍යවලට. හේ මත්තිස පැතරීමේ ව්‍යාපාර තිරිසන් පාළුව සඳපරු රටවල රා මෙරට ගොඩවස්සන බවක් ඉංගිකලා වගේ කියලා මට හිතෙන්නේ. රජකේ හෙලිදරව් කරන්න ඇහින් දකින දේ නුවණින් විමසලා. ඒකයි රජක නුවණට මෙන්න මේ ඇත්තත් අහුවෙන්නේ. සුවට නිදන්න සිතුවිලි යහනේ වමනින් පවන් සලනවා හෝ ආ උඹව රකින්නවා බලය ලැබීම හා පවත්වාගෙන යාමේ මග විතරක් හිතමින් රටට වින කරන බලවේග වලට ඉඩ දෙමින් පාලන දියවන්නා ඇතම් පාලක ඇත්තෝ හිතවිලි ආන්වල නිදාගෙන ඉන්නවා වැඩේ කියන්නේ උන්ගේ සුවනින්ද පහසු කරන්න අපිම වාමනයන් වෙච්ච එකයි වාමනයන් කියන්නේ නිදන් රකින්න ඉන්නේ උන්නේ අපේ රට නැමැති නිදානේ රකින්න ඉන්න වාමනයන් විසින්ම රට වනසන නිදන් හොරු රකීම තරංග ප්‍රාසයද හුස්ම බෙදන රුසගස් යය පිටින් කාසි වෙලා ඉදොර යට හේතු යනවා දිය
දේවන්නා කුමාරි කුමාරවරු අද වෙනකොට රට විවසන දායකයෝ වෙලා රූස්සගස් යාය පිටින් කාසි වෙලා එයත්තම් පෝසත් කරද්දී රටේ මිනිස්සු හුස්ම ගන්න නැතුව පීඩා විඳිනවා දුක්ඛම් කොටුලි ඩෝරයට හේතුව දන්නව වුණත් නොදන්නවන් වගේ ඒකට හේතුව එමින් ඉන්නවා आवेग वलट वेदनाव मिहुकरला सिंधुव लियान्ना दियवन्ना महा बलवत्तायो सल्यादन थवत विदि दकिना तल दिली सेन अस्ति राजुन हमिन हमिन निदि करला स्वर्ग यत यन्न हदन මේ බුද්ධ දේශයේ බුද්ධ ධර්මයේ ස්පර්ශයලත් දලදාව පවා උසුරන ගරු සත්වයාට කරන විනාහන කොට එන ගහපිය කියලා හිතෙනවා. දේශයේ කෙලසන උත්තම පුරුෂ ආරූඪකයෝ සර්ගියට යන්න හදනවා. ඛේද වාචකේ දැක දැක අපේ වාමනයෝම උන්ව රකින්න පවන්සල්නවා කියලා කීප සැරයක්ම කීම තුල පේන්නේ. රාජකීයතුලි කකියන ආවේගයේ තරම සුවට නිදන්න සිතුවිලි යන වමනයින් පවන් සලනවා ඕ උඹව රකින්නවා සම්ප්‍රදාය සින්දුවක් වෙලා ආකෘතිය රකින්න වෙනුවට ඉරේෂ් වන්නකුරාලක් නැමැති තීක්ෂ්ණ කවියා නොනවත්තාම වචන වලට හැඟීම් දෙමින් අවදි මිනිසුන්ට දැනුම් දෙනවා අපේ මෞබුදු සමාජය අද වෙනකොට පෙරලිලා හිරුට කලින් මුළුතැන් ගෙට වැඩ පවුලට වටිනාකම් ආදරය දුන්න අම්මා අද ඊතරට කාසි වලට විකිනිලා මව් පත්තිනියෝ කාසි වලට විකිනෙනවා නම් මව් ගුණ සුවඳ සමාජය නැති කරන බලවේග දේශපාලනයේ තරම දැනෙනවා නේද අනිත් අතට පාරිශුද්ධ සංකේත චරිතයේ වෙච්ච බලගතු පත්තිනිය හද මේ මජර දේශපාලන බලපෑමට අසුද්ධ වෙච්ච බව හෙළි කරනවා ඒ කියන්නේ දැන් රට කිලුටු වෙලා බව දැන් රජුන් තනන්නේ මව් ආශිර්වාදයෙන් නෙවෙයි මව් ශ්‍රම මුදල් වලින් එදා තිබූ සත්ගුණ පාලනේ ආවසිවි ඇති බව මෙන් පේනවා කුණු මාර්ග වලින් රජ වදන විදිය වෙලා කියලා මේ කියන්නේ. ඉස්ත්‍රී ශ්‍රම සූරාකෑමෙන් නොනවතින ලිංගික සූරාකෑමේ බරපතලකම නුවණාවේග රජකයා වමාරනවා. මල්තරක් නෙවෙයි රේණුද තලා දමන අදම බලවත් සමාජයකන හිරිකිතේ දෙනවා. අම්මා ස්ත්‍රී දූෂණ බාල අපරාධ කරන දියවන්නා කුමාරිගේ වර ප්‍රසාද අත් සැනහෙන මධ්‍යම පුරුෂයන්ගේ නිර්වස්ත්‍රකම ප්‍රදර්ශන කරන විදිය නම් අපූර්වයි. රේණු තලා මල්ග තලා තෙල් මල් කේන නොත වට්ටි අරගෙන උපාසක බබාලා නෙවයි යන්න පාරාගෙන ඒට අනිද්දම ඕගොල්ලෝගේ ගෙටත් ගොඩවඩීවි. ඉරේස්නම් සින්දු අවසන් කරන්න උන්ට නෙවන් යන්න පාර පෙන්වන අපේ වානරයෝ නවතින්නේම් නැතුව උන්ම රකින්නවා කියලායි. සුවට නිදන්නේ
දකින්නවා පුළුවන් නම් නෙවෙයි උන් නිවලම දාන්න ඔබට පුළුවන් නාද සින්දුව නින්නාද කරවන්න දැන් මේ සින්දුව Rockin' away.